ඉගෙන ගන්න ශාක පඩක ටික මොනවද? सरल स्थिर पटक යනතේ මුදුස්තර ස්ථූල කෝණාස්තර දුරස්තර ඊට අමතරව විභාජක පටක ගැන බලනවා. අපි ගොඩක් සංකීර්ණ කියන්නේ ගොඩක් ගැඹුරින් අධ්‍යයනය කරනවා ඕලෙවල් මට්ටමේදී මොනවාද? සංකීර්ණ ස්ථිර පටක යනතේ සෛලම් පටකය සහ ෆ්ලෝයම් පටකය. සෛලම් පටකය සහ ෆ්ලෝයම් පටකය. දැන් මේ මෙතන තියෙනව නේද? මේ බලන්න. මෙතන තියෙනව නේද? එකිනෙකට වෙනස් වර්ගයේ සෛල සමූහයක් තියෙනව නේද? ඒ නිසා මේක සරල ස්ථිර පටකයක් නෙමෙයි. එහෙනම් මේක අනිවාර්යයෙන්ම සංකීර්ණ ස්ථිර පටකයක්. අපි ඉගෙන ගන්නවා සංකීර්ණ ස්ථිර පටක දෙවර්ගයක්. සෛලම් පටකය, ෆ්ලෝයම් පටකය. මේ සෛලම් පටකයක්ද ෆ්ලෝයම් පටකයද? ෆ්ලෝයම් පටක. සෛලම් පටකය. මේක ෆ්ලෝයම් පටකය නෙමෙයි. හේතුව මෙන්න මේ වගේ ඝන වීම ඉන්නේ සෛලම් පටකයේ තුල. දැන් ෆ්ලෝයම් පටකයක් නම් සහජ සෛලම් තියෙන්න ඕන, හරස් පිටි තියෙන්න ඕන, හරස් පිටි වල සිදුරු තියෙන්න ඕන. ඒවා මොකවත් මේකේ නෑ. මෙන්න මේ වගේ සර්පිලාකාර, සෝපාන රූපී, ජාලාප, සාවාට වගේ වත් කියන්නේ ඒවයින් ඝන වෙලා තියෙන්නේ සෛලම් පටකය. එහෙනම් ඒ කියලා කියන්නේ මොකද්ද? සෛලම් පටකය. ඒ කියලා කියන්නේ සෛලම් පටකය. ඒ කියන්නේ සෛලම් පටකය. එහෙනම් අපි අහන්නේ මොකද්ද? සෛලම් පටකයේ කාර්යයන් දෙකක් අහන්නේ. මොනවද අරුනේ සෛලම් පටකයේ කාර්යයන් දෙක? ශාකයේ ධාරණය ජලය හා කණික ලවණ ශාකයේ පුරා පරිවහනය කිරීම. උත්තරේ ලකුණු එකක් දාන්න. පැහැදිලිව ලියන්න ඕනේ ජලය හා කණික ලවණ කියන එක. ජලය විතරක් දාන්න එපා. ජලය හා කණික ලවණ ශාකයේ පුරා පරිවහනය කිරීම. මගින් උරාගත් ජලය හා කණික ලවණ ගොඩක් හොඳයි. නමක් නැහැ. ජලය හා කණික ලවණ ශාකයේ පුරා පරිවර්තනය කිරීම කියලා කියනවා නම් එක ලකුණක් දාන්න. එකයි ශාකයේ සන්ධාරණයක් සැපීම. මං කියන එක ඇහෙන්නේ නැද්ද? පැහැදිලි නෑ සර්. පැහැදිලි නෑ සර්. माइक ऑन करने पा දැන් එනව නේද? එහෙනම් සර්. හරි. එහෙනම් සර්. රයිට්. මයික් ඔන් කරන්න එපා. ඒකට තමයි ප්‍රශ්න තියෙන්නේ. ආගන්න. එතකොට පළවෙනි කාරණේ තමයි ජලය හා කණික ලවණ ශාකයේ පුරා පරිවහනය කිරීම. ඒක ෆ්ලෝයම් පටකේ සෛලම් පටකේ. එහෙම කියනවා නම් ලකුණු එකක් දාන්න. ලකුණු එකක්. දෙවෙනි කාරණය ශාකයේ සන්ධාරණයක් සැපේ. ඒ කියන්නේ මේ සෛලම් පටකයේ තුල ඝන වීම කියේ හින්දා ශාකයේ දැඩි බවක්, ශක්තිමත් බවක් ලැබිලා තියෙනවා. ඒකට අපි කියනවා ශාකයේ සන්ධාරණයක් සැපේ කියලා. එහෙනම් ඔයාලගේ උත්තරේ ජලය හා කණික ලවණ පරිවහනය කියලා තියෙනවා නම් එක ලකුණයි. ශාකයේ සන්ධාරණයක් සැපේ කියලා තියෙනවා නම් තවත් ලකුණු දාන්න ලකුණු දෙකයි. පළවෙනි කොටසේ ඒකට පළවෙනි ප්‍රශ්නේ පළවෙනි ප්‍රශ්නෙට ලකුණු දෙකයි. කාර්යයන් දෙකට ලකුණු දෙකයි. දෙක B හා C මගින් දැක්වෙන්නේ කුමන පේශී පටකද යන සඳහන් කරන්න.
දෙවෙනි ප්‍රශ්නේ අහනවා B සහ C. B වර්ණයේ C වර්ණයේ පෙන්වන්නේ කුමන පේශී පටකයේද? මේක මොන පේශී පටකයක්ද? සිනිඳු පේශි පටකය. සිනිඳු පේශී පටකයක්. එහෙනම් B කියන්නේ සිනිඳු පේශී පටක. C කියන්නේ CC කංකාල පේශි පටක. कंकाल पेशी पटक. कंकाल पेशी पटक. එතකොට සිනිඳු පේශී පටකයේ උත්තරේ හරිනම් ලකුණු 1යි. कंकाल पेशी හරිනම් ලකුණු 1යි. ලකුණු 1 1 2ක් දාන්න. 1 1 2ක් දාන්න. තුන්වෙනි එක ATP වල කාර්යයන් සඳහන් කරන්න. කාර්යයන් සඳහන් දෙකක් නම් කරන්න. ශක්තිය ගබඩා කිරීම, ශක්තිය නිදහස් කිරීම. අනාරි ශ්වසනයේ මගින් නිපදවන ශක්තිය ගබඩා කරලා තියෙන්නේ රසායනික ශක්තියට ගබඩා කරලා තියෙන්නේ ඇඩිනොසින් ට්‍රයිෆොස්ෆේට් තුල. ඒක අපි ගෙටියෙන් කියනවා ATP කියලා. පැහැදිලිව මම කිව්වා ATP කියන්නේ ශක්තිය ගබඩා කරන්නේ, ශක්තිය නිදහස් කරන්නේ, ශක්ති වාහකේ. ඒ කියන්නේ ATP වලින් කාර්යයන් තුනක් කරනවා. ශක්තිය ගබඩා කරනවා, ශක්තිය පරිවහනය කරනවා, ශක්තිය නිදහස් කරනවා. එහෙනම් මෙන්න මේ කාර්යයන් තුනෙන් ඕනම දෙකකට ලකුණු දාන්න. එක ශක්තිය ගබඩා කිරීම. දෙක ශක්තිය පරිවහනය කිරීම. තුන ශක්තිය නිදහස් කිරීම. මෙන්න මේ කාර්යයන් තුනෙන් ඕනම කාර්යයන් දෙකකට ලකුණු දෙකක් දාන්න. තුන්වෙනි ප්‍රශ්නෙට ලකුණු දෙකයි. ශක්තිය ගබඩා කිරීම, ශක්තිය පරිවහනය කිරීම, ශක්තිය නිදහස් කිරීම කියන කාර්යයන් තුනෙන් ඕනම කාර්යයන් දෙකකට ලකුණු දෙකක් දාන්න. 4 ආහාර ජීර්ණයේදී අන්න අතර පොඩි කෑල්ලක් මම දාන්න හිටියා. ඒක දාන්න උන්නේ නැහැ. ඒක දැන් දාලා ලියන්න පේනවා. පොඩකින් ආහාර ජීර්ණයේදී ග්‍රහණයේදී ප්‍රෝටීන ජීර්ණය සඳහා ඉවහල් වන එන්සයිම් හා ප්‍රෝටීන ජීර්ණයේ අන්තඵලය ලියන්න. මම වෙලාව දෙන්නම් විනාඩි ටිකක්. ඒක ඉන්නකොට මෙහෙමයි. ආහාර ජීර්ණයේදී ග්‍රහණයේදී ප්‍රෝටීන ජීර්ණය සඳහා ඉවහල් වන එන්සයිමයයි ඒ ප්‍රෝටීන ජීර්ණයේ අන්තඵලය සඳහන් කරන්න. ලියන්න රටල්. ග්‍රහණීය කියන කැලමට කියන්න බැරි වුණා. දැන් උත්තර ලියන්න. හරි. ග්‍රහණයේදී ආහාර ජීර්ණයට දායක වෙන ප්‍රෝටීන ජීර්ණයට දායක වන එන්සයිමයයි ඒ එන්සයිමයේ මගින් ආහාර ජීර්ණය කරන ලැබෙන අන්තඵලය ලියන්න කියලා කියන්නේ. ලියවලින් 4. දැන් මේ වගේ ප්‍රශ්නයකට උත්තර ලියන විභාගයේදී ඒ ප්‍රශ්නය තුනේ උත්තර දෙකක් තියෙනවා. ඒද නිකම්ම ලියන්න එපා. එන්සයිමේ කවුද කියලා ලියන්න, අන්තඵලය කවුද කියලා ලියන්න. මෙන්න මේ වගේ පොඩි එකක් දාලා උත්තර ලියන්න පුරුදු වෙන්න. එකම ප්‍රශ්නය ඇතුලේ ප්‍රශ්න දෙකක් තියෙනවා නම් ඒ ප්‍රශ්න දෙකට උත්තර ලියනකොට අංක 4 ඒ අදාළ කොටස පොඩ්ඩක් සඳහන් කරලා උත්තර ලියන්න. එන්සයිමේ මොකක්ද එන්සයිමේ? ට්‍රයලින් නෑ. amylase ග්‍රහණයේදී amylase බලන්න ආහාර ජීර්ණයේදී ප්‍රෝටීන ජීර්ණයේදී පෙප්සින් ස්‍රාවය වෙන්නේ මේ ග්‍රහණයේද ට්‍රිප්සින් පෙප්සින් ස්‍රාවය වෙන්නේ ආමාශයේදී. ග්‍රහණයේදී ස්‍රාවය වෙන ප්‍රෝටීන ජීර්ණය කරන එන්සයිම් මොකක්ද?
Trypsin. Trypsin. Trypsin, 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 trypsin. පටවගන්න එපා. trypsin. trypsin ක්‍රියා කිරීමෙන් ලැබෙන අන්තඵලය මොකක්ද? Polypeptide. polypeptide, polypeptide, polypeptide. ප්‍රෝටීන කැඩෙනවා polypeptide බවට. ප්‍රෝටීන් කැඩෙනවා polypeptide බවට. මෙන්න මේ trypsin හරිනම් ලකුණු එකක් දාන්න, polypeptide හරිනම් ලකුණු එකක් දාන්න. ලකුණු දෙකක් එතන ආවා. හරි? දැන් අපි යන්නේ B කොටසට. B. ඔන්න A කොටස ඉවරයි. B. ඉහත B C D යන පටක අතුරින් ඇතැම් පටක ඉච්ඡානුගව පාලනය කළ හැකි අතර ඇතැම් පටක ස්වයං සාධක ස්නායු පද්ධතිය මගින් පාලනය වේ. හෘද ස්පන්දන වේගය පාලනය වන්නේ මධ්‍ය ස්නායු පද්ධතියට අයත් සුසුම්නා ශීර්ෂකය මගින්. දැන් මොකක්ද පුතා ඉච්ඡානුගව කියන්නේ? ඉච්ඡානුගව කියන්නේ අපට හිතාමතා පාලනය කළ හැක. ඉච්ඡානුග නොවන අනිච්ඡානුගය කියන්නේ අපට හිතාමතා පාලනය කරන්න බෑ. එහෙනම් දැන් කියනවා මේ පටක වලින් සමහර ඒවා ඉච්ඡානුගයි. කාට හරි පුළුවන් නම් කියන්න කවුද මේ මෙන්න මේ සිනුදු පේශි, කංකාල පේශි, හෘද පේශි මේ තුන් දෙනාගෙන් කවුද ඉච්ඡානුග? අපට හිතාමතා පාලනය කරන්න පුළුවන් කාවද? කාල පේශි. කංකාල පේශි. සිනුදු පේශි සහ හෘද පේශි අපට හිතාමතා පාලනය කරන්න බෑ. අනිච්ඡානුගයි. එහෙනම් මට කියන්න සිනුදු පේශි සහ හෘද පේශි මොන ස්නායු පද්ධතියෙන් පාලනය වෙන ඒවාද? ස්වයං සාධක ස්නායු පද්ධතිය මගින් පාලනය වෙන්නේ. හරි කමක් නෑ බලන්න. 1 B කොටසේ 1 හෘද ස්පන්දනයේදී ඇතිවන හෘද චක්‍රයේ අවස්ථා සඳහන් කරන්න. හරි මේ ටික බලන්න ලකුණු දාගත්තා නේද මේ ටික? හරි දැන් B කොටසේ පළවෙනි එක හෘද ස්පන්දනයේදී හෘද චක්‍රයේ අවස්ථා තුනක් අහනවා. ඕකේ අවස්ථා දෙකක් ලියලා තිබුණොත් ඇති. අවස්ථා දෙකකට ලකුණු දෙකක් දෙන්නම්. පළවෙනි එක කර්ණිකා ආකුංචය. දෙවෙනි එක කෝෂිකා ආකුංචය. කර්ණිකා රුධිරයෙන් පිරුණාම කර්ණිකා සංකෝචනයේ වීම ගතවන කාලයේ තප්පර 0.1යි. ඒ කියන්නේ කර්ණිකා ආකුංචය. දෙවෙනි එක කෝෂිකා ආකුංචය. ඒ කියන්නේ කෝෂිකා රුධිරයෙන් පිරුණාම කෝෂිකාව සංකෝචනය වෙනවා. ගතවන කාලයේ තප්පර 0.3යි. කෝෂිකා ආකුංචය. තුන්වෙනි එක තමයි කර්ණිකා කෝෂික. හෘදයෙන් රුධිරය පිට වුණාට පස්සේ තප්පර 0.3 කාලයක් හෘදයේ විවේකීව ගත කරනවා. ඒකට අපි කියනවා පූර්ණ හෘද විස්තාරය. එහෙම නැත්නම් අපි කියනවා කියලාද කර්ණික කෝෂික විස්තාරය. මෙන්න මේ තුනෙන් ඕනම දෙකකට ලකුණු දෙකක් දාන්න. තුනම තියෙන්න ඕනේ ලකුණු දෙකක් තිබ්බොත් ලකුණු දෙකක් දාන්න. හරි? දෙවෙනි එක අනුමස්තිෂ්කයේ මගින් සිදු කෙරෙන ක්‍රියාවක් සඳහන් කරන්න. අනුමස්තිෂ්කයේ මගින් කෙරෙන ක්‍රියාවක් සඳහන් කරන්න. බලන්න ක්‍රියාවන් නේද සිදු කරන ක්‍රියාවන්
දෙකක් ලියන්න දෙකක්. මෙන්න මේ තුنين ඕනම දෙකකට ලකුණු දාන්න. දේහ සමතුලිතතාවය පවත්වා ගැනීම. දේහේ චලන සමායෝජනය කිරීම. ඉච්ඡාංග පේශිවල ක්‍රියාකාරීත්වය පාලනය කිරීම. මම හිතන්නේ බොහෝ විට ඔයාලා ලියලා ඇත්තේ දේහ සමතුලිතතාවය පවත්වා ගැනීමයි ඉච්ඡාංග පේශි පාලනය කිරීමයි ලියලා ඇති. කමක් නැහැ. ඒකේ ඒ කරුණු දෙකේ තුනෙන් දෙකකට ලකුණු දෙකක් දාන්න. දේහ සමතුලිතතාවය පවත්වා ගැනීම, ඉච්ඡාංග පේශිවල ක්‍රියාව පාලනය කිරීම, දේහේ චලන සමායෝජනය කිරීම, ඕවා තමයි අනුමස්තිෂ්කේ කාර්යයන්. ඔය කාර්යයන් තුනෙන් ඕනම දෙකකට ලකුණු දෙකක් දාන්න. පළවෙනි එකට ආයෙ උත්තරේ කියන්න ඕනේ. පළවෙනි එකටත් කියන්නේ හෘද ස්පන්දනයේදී ඇතිවන හෘද චක්‍රයේ අවස්ථානය යන්නේ වෙන අවස්ථාවකද කර්ණිකා කුජ්ජේ කෝෂිකා කුජ්ජේ පූර්ණ හෘද විස්තාරය වරාගතුනේ ඕනම අර පූර්ණ හෘද විස්තාරයේ වෙනකොට කියන්න පුළුවන් කර්ණික කෝෂික විස්තාරය කියනවා මේ තුනෙන් ඕනම දෙකකට ලකුණු දෙකක් දාන්න දෙවෙනි එක දෙවෙනි එකට කියන්න මස්තිෂ්කයේ සිදු කරන ක්‍රියාවන් දෙකක් තියෙනවා මෙන්න මේ ක්‍රියාවන් තුنين ඕනම දෙකක් හරිය දේහයේ සමතුලිතතාවය ආරක්ෂා කිරීම තපවත්වා ගැනීම ඉච්ඡාංග පේශිවල ක්‍රියාකාරීත්වය පාලනය කිරීම දේහයේ චලන සමායෝජනය කිරීම දේහයේ චලන සමායෝජනය කිරීම ඔය තුنين ඕනම දෙකකට ලකුණු දෙකක් දාන්න හරි එතනින් B කොටස ඉවරයි B කොටස අපි දැන් යන්නේ C කොටසට C ප්‍රශ්න තියෙනවා නම් අහන්න හරි දැන් අපි යන්නේ පස්වෙනි ප්‍රශ්නේ C කොටසට යන්නේ C කර්ණ සංඛ්‍ය මොකක්ද වෙන්නේ? ආ කර්ණ සංඛ්‍යෙන් මොකක්ද කරන්නේ? අවුනේ කර්ණ සංඛ්‍යෙන් කරන්නේ ශරීරයේ සමබර කර්ණ සංඛ්‍යක් උදව් වෙනවා මේ වැඩේට. හැබැයි ඇත්තටම ඔගේ දේහයේ සමතුලිතතාවයට ආරක්ෂා වෙන්නේ කර්ණා ලින්ද අවයවය. කර්ණ සංඛ්‍ය නෙවෙයි කර්ණා ලින්ද අවයවය. දේහයේ සමතුලිතතාව ආරක්ෂාවට උපකාර වෙන්නේ. කර්ණ සංඛ්‍යයෙන් කරන්නේ මේ කර්ණ සංඛ්‍ය ඇතුලේ තියෙන තරලයක්. අපි බාහිර ශබ්දයක් ආව හැටියේ අර කර්ණ සංඛ්‍ය ඇතුලේ තියෙන තරලය ඒ ශබ්දයට අනුරූපව කම්පණය වෙනවා, චලනය වෙනවා. චලනය වෙනකොට කර්ණ සංඛ්‍ය ඇතුලේ තියෙනවා ශ්‍රවණ ප්‍රතිග්‍රාහක කියලා වර්ගයක්. ඒවා උත්තේජනය වෙනවා. උත්තේජනය වුණාම ඒ පණිවිඩය ශ්‍රවණ ස්නායුවේ අරගෙන මොළේට ගෙනිලා මොළේ තමයි තේරුම් ගන්නේ මෙන්න මේ වගේ શબ્දයක් කියලා. ඔය කනේ තියෙන කර්ණාලින්ද අවයවය. සමහර පොත්වල තියෙනවා කර්ණාලින්ද උපකරණය කියලා. වක්‍ර තුනක්, චක්‍ර තුනක්. ඒවයින් තමයි දේහ සමතුලිතතාවය ආරක්ෂා වෙන්නේ. හරි? ඔබට කන නැහැනේ කන අයින් කළනේ සිලබස් එකකින්. එහෙනම් කන ගැන දැන් උගන්වන්නේ නැහැ. හරි 9 දී කතා කරනවා කන ගැන පොඩ්ඩක්. හරිනේ C කොටස බලන්න. සෛල විභාජනයේදී සෑදෙන නව සෛලවල න්‍යෂ්ටිය ගොඩනගන්නේ මාතෘ සෛලයේ න්‍යෂ්ටි විභාජනයෙන් ලැබෙන වර්ණ දේහවලිනි. සෛල විභාජනයේ ඌනණය හා අනූනය ලෙස ආකාර දෙකකි. අපි ඒක දන්නවා. සෛල විභාජනය වෙන ආකාර දෙකයි. C එකේ පළවෙනි එක ඌනන විභාජනය හා අනූනන විභාජනය අතර වෙනස්කමක් දක්වන්න. අපි මේ වෙනකොට ඌනනය අනූනනය ගැන ඕනතරම් ප්‍රශ්න සාකච්ඡා කරනවා. ඌනන විභාජනය හා අනූන විභාජනය අතර පවතින වෙනස්කමක් දක්වන්න. නේද? මෙන්න මේවා ලියන්න පුළුවන්. මතක කරගන්නකෝ. අනූන විභාජනයේදී ලැබෙන සෛල මාතෘ සෛලවලට සමානයි. හැබැයි ඌන විභාජනයේදී ලැබෙන සෛල මාතෘ සෛලවලට වඩා වෙනස්. ඔන්න එක වෙනසක්. ඌන විභාජනයේ අනූන විභාජනයේදී ලැබෙන දුහිතෘ සෛල වල වර්ණ දේහ තියෙන්නේ මාතෘ සෛලයේ වර්ණ දේහ කොච්චරද?
දරුවනේ අනූන විභාජනයේදී ලැබෙන දුහිතෘ සෛලවල වර්ණ දේහ සංඛ්‍යාවයි මාතෘ සෛලයේ වර්ණ දේහ සංඛ්‍යාවයි කොහොමද වෙන්නේ? සමාන. සමානයි. හැබැයි ඌර්ණ විභාජනයේදී මාතෘ සෛලයේ වර්ණ දේහ වලින් දුහිතෘ සෛල වලට යන්නේ කොච්චරද? හරියට හරියට භාගයක්. ඔන්න දෙවෙනි වෙනස්කම. තුන්වෙනි වෙනස්කම ඌර්ණ අනූර්ණ විභාජනය සිද්ධ වෙන්නේ එක පියවරකින්. ඌර්ණ විභාජනයේ පියවර දෙකක් තියෙනවා. ඌර්ණ විභාජනයේ පියවර දෙකක් තියෙනවා. ඒක තව වෙනසක්. හරි? අනූර්ණ විභාජනයේ ප්‍රතිඵල විදියට ලැබෙන්නේ සෛල දෙකයි. ඌර්ණ විභාජනයේ ප්‍රතිඵල ලෙස සෛල හතරක් ලැබෙනවා. ඔන්න තව වෙනසක්. माइक एक ऑफ करा म्यूट करना को හරි ඊට අමතරව අනූන විභාජනයේදී ලැබෙන සෛලවල වර්ණ දේහවලම වෙනසක් වෙන්නේ නැහැ විකෘතියට ගන්නේ නැහැ පරිණාමයට ඉවහල් වෙන්නේ නැහැ හැබැයි ඌර්ණ විභාජනයේදී ලැබෙන සෛලවල ඥානමය වෙනස්කම් ඇති වෙනවා විකෘති හට ගන්නවා ඒක පරිණාමයට ඉවහල් වෙනවා. ඔන්න ওই විදිහට ඔය කියපු ඕනම වෙනස්කමකින් වෙනස්කම් වලින් ඕනම වෙනසකට ලකුණු දෙකක් දාන්න. ලකුණු දෙකක්. වෙනස්කම් එකකට ලකුණු දෙකක් දෙන්නේ. ඒ ටික කියන්න ඕනේ. මොකද්ද? මොකද? ඒ ටික කියන්න සොලියා ගන්න. වෙනස්කම් ටික කියන්නද? right ලියන්න එනවා. අනූනන විභාජනයේ ලැබෙන සෛලවල ඇත්තේ මාතෘ සෛලයේ වර්ණ දේහ සංඛ්‍යාවට සමාන සංඛ්‍යාවකි. මාතෘ සෛලයේ ඇති වර්ණ දේහ සංඛ්‍යාවට සමාන සංඛ්‍යාවකි. එහෙත් ඌර්ණ විභාජනයේදී ලැබෙන दुहितृ सैलवल එහෙත් ඌර්ණ විභාජනයේදී ලැබෙන දුහිතෘ සෛලවල ඇත්තේ මාතෘ සෛලයේ වර්ණ දේහ වලින් අඩකි. दुहितृ සෛලවල ඇත්තේ මාතෘ සෛලයේ වර්ණ දේහ වලින් අඩකි. මාතෘ සෛලයේ වර්ණ දේහ වලින් අඩකි. දෙවෙනි වෙනස්කම අනූනන විභාජනයේදී ලැබෙන දුහිතෘ සෛල සර්ව සම වේ. අනූනන විභාජනයේදී ලැබෙන දුහිතෘ සෛල සර්ව සමයි. එකට ගිනේට සමානයි. එහෙත් ඌර්ණ විභාජනයේදී ලැබෙන දුහිතෘ සෛල එකිනෙකට වෙනස්. එහෙත් ඌර්ණ විභාජනයේදී ලැබෙන දුහිතෘ සෛල එකිනෙකට වෙනස්ය. එකිනෙකට වෙනස්ය. ඔන වෙනස්කම් දෙකක් මම කිව්වා. තුන්වෙනි එක. අනූර්ණ විභාජනය
මම දෙවෙනි එකේදී කිව්වේ අහගන්න පොඩ්ඩක් අනෝන්‍ය විභාජනයේදී ලැබෙන ද්විත්ව සෛල සර්ව සමයි. ඔක්කොම එක සමානයි. එහෙත් ඌර්ණ විභාජනයේදී ලැබෙන ද්විත්ව සෛල එකිනෙකට වෙනස්. සර්ව සම නෙවෙයි. එකිනෙකට වෙනස්. තුන්වෙනි එක 111.26 හරි ඊළඟ එක ලියන්න ඊළඟ වෙනස්කම අනෝරණ විභාජනය එක් අදියරකින් නැත්නම් එක් පියවරකින් සිදුවේ අනෝරණ විභාජනයේ එක් පියවරකින් සිදුවේ ඌර්ණ විභාජනය අදියර දෙකකින් නැත්නම් පියවර දෙකකින් සිදුවේ ඌර්ණ විභාජනය පියවර දෙකකින් සිදුවේ. ඔන්න වෙනස්කම් තුනයි. හතරවෙනි එක අනෝරණ විභාජනයේදී ප්‍රතිඵල ලෙස සෛල දෙකක් ඇතිවේ. අනුන් විභාජනයේදී ප්‍රතිඵල ලෙස සෛල දෙකක් ඇතිවේ. ඌර්ණ විභාජනයේදී ප්‍රතිඵල ලෙස සෛල හතරක් ඇතිවේ. ඌර්ණ විභාජනයේදී ප්‍රතිඵල ලෙස සෛල හතරක් ඇතිවේ. හරි නේද? ඔය උත්තර ලියනකොට පුතා එක්කෝ වගුවක් ගහලා සංසන්දනය කරන්න ඕන. හරි? එහෙම නැත්නම් සංසන්දනාත්මකව ලියලා තියෙන්න ඕන. මම ඔයාලට පෙන්නන්නම් විභාගයේ උත්තර පත්‍රේ පැහැදිලිව ලියලා තියෙනවා. ඔය සංසන්දන ප්‍රශ්න වල හරි පැහැදිලිව මාගේ ස්ක්‍රීන් එකේ දාලා තියෙනවා සංසන්දනාත්මකව ලියාත්නම් පමණක් ලකුණු දෙන්න කියලා. එහෙම සංසන්දනාත්මකව ලියලා නැත්නම් එම ලකුණු හම්බ වෙන්නේ නැහැ. ඒ හින්දා මේ වගේ සංසන්දනාත්මක ප්‍රශ්න විභාගෙදී ලියනකොට එක්කෝ වගුවක් දාලා අනුන විභාජනයේ ඌර්ණ විභාජනයේ වගුවක් ගහලා සංසන්දනය කරන්න. එහෙම නැත්නම් වාක්‍ය වලින් සංසන්දනය කරන්න. එහෙම නැත්නම් මෙහෙම ලියුවට හරියන්නේ නැහැ. ඌර්ණ විභාජනයේ අනුන විභාජනයේ පියවර දෙකකින් සිදුවේ ඌර්ණනේ එසේ නොවේ. එහෙම හරියන්නේ නැහැ. එහෙම ලකුණු එකක්වත් දෙන්නේ නැහැ. මතක තියාගන්න සංසන්දන ලියද්දී ක්‍රම දෙකක් තියෙනවා විභාගයේදී ලකුණු හම්බ වෙන එක්කෝ වගුවක් ගහලා වගුවේ සංසන්දනය කරන්න. එහෙම නැත්නම් වාක්‍යයකින් ලියන සංසන්දනය කරන්න. අනූර්ණ විභාජනය සිදුවන්නේ එක් පියවරකින් ඌර්ණ විභාජනය සිදුවන්නේ පියවර දෙකකින්. අන්න එහෙම සංසන්දනය කරන්න ඕනේ. නැත්නම් ලකුණු නැහැ. හරි ඔය වෙනස්කම් වලින් ඕනම දෙකට ලකුණු දෙකක් දාන්න යන්න ඊළඟ එක C කොටසේ තුන්වෙනි එක හිමෝෆීලියාව නැමැති රෝගී තත්ත්වය X ලිංග වර්ණ දේහය මත පිහිටි නිවීන ඥානයක් නිසා ඇතිවේ. තව එකක් තියෙනවා නේද? හරියට ඇතිවේ. හරියට රෝගයට හේතු වන ඥාන සංයෝජනයේ අනුව ජනිතයින් නිරෝගී රෝගී හා වාහකයින් බවට පත්වේ. පහත දැක්වෙන වර්ණ දේහ සංයෝජනයේ අනුව ඒ වාහක කාන්තාවක් වේ. ඔය අපි කරා කලින්නා දෙවෙනියේදී සෑහෙන කාලයක් කතා කරා. එතකොට කියන මෙන්න මේ වගේ
X වර්ණ දෙකක් නම් කාන්තාවක් කියනවා අනිවාර්යෙන් කාන්තාවක්. හරි? මේකේ තියෙන්නේ capital H simple H. capital H simple H කියන්නේ. ඒතර මේ capital H කියන්නේ රෝගී නෑ නිරෝගී. simple H කියන්නේ hemophobia රෝගී. මට කියන්නේ මේ කාන්තාව රෝගීද නිරෝගීද? මේ කාන්තාව රෝගීද නිරෝගීද? නිරෝගී. යාට hemophobia කියනවද නැද්ද? තියෙනවා. නෑ. තියෙනවා. ඇයිද නෝනේ? capital H ඥානය ප්‍රමුඛයි. ප්‍රමුඛ ඥානයේකුයි නිවීන ඥානයේකුයි තිබුණාම ඉස්මතු වෙන්නේ ප්‍රමුඛ ඥානයේ ලක්ෂණය මතුවෙන්නේ. මෙයාට රෝගේ නෑ. hemophobia රෝගේ නෑ මෙයාට. හැබැයි මෙයා hemophobia වරා කරනවාද පතුරවන කෙනෙක්. ඒ කියන්නේ hemophobia වාහන කාන්තාව. හරි? ඊළඟට මේක ඒකින් ඔහේ B එකේ කියන්නේ බලන්න B එකේ x එකයි y එකයි. මෙයා ගැහණු පිළිවෙල පිරිමි. පිරිමි. මේකේ කියනවා simple h. මෙයා රෝගිත නිරෝගිත. රෝගී. මේකේ තියෙන ඥාන වලට අනුරූප ඥාන y වර්ණ දෙකේ තියෙන්නේ. ඒ හින්දා මේ x වර්ණ දෙකේ මත තියෙන ඥානයේ ලක්ෂණ මතුවෙනවා. මේ තියෙන්නේ simple h. ඒකේ hemophobia ඇතුළේ මිනි විදානේ තියෙන්නේ. මේක උත්තර ලියනකොට රෝගී කියලා හරියන්නේ ගැහණුද පිරිමි කියලා කියන්න ඕනේ. එහෙනම් මේ ඉන්නේ රෝගී පිරිමි. බලන්න C බලන්න. maybe C එක බලන්න. xy x සහ y මේකේ තියෙනවා capital H. මෙයා ගැහණුද පිරිමිද? පිරිමි. පිරිමි. මෙයා රෝගීද නිරෝගීද? නිරෝගී. නිරෝගී පිරිමි අන්නවා. capital H කියන්නේ. එහෙනම් මෙයා නිකන් ලියන්න බෑ නිරෝගී කියලා බෑ නිරෝගී පිරිමි. අවසානික බලන්න. අවසානිකයේ තියෙන්නේ D එක C නේ C. D එකේ තියෙන්නේ කරන් x ගැහණු පිරිමිද? ගැහණු. මේකේ තියෙනවා capital H රෝගී නිරෝගී. මොකක්ද නිරෝගී කාන්තා. නිරෝගී කාන්තාව දැන් අහනවා පුතා මොකක්ද අහන්නේ දැන් ඔයාලා අහනවා ඒ වාහක කාන්තාවක් වේ B C D මගින් නිරූපණය කරන්නේ කවරමුද එහෙනම් ලියන්න ඕන මේකේ හොඳට මතක තියාගන්න B සමානයි රෝගී පිරිමි C සමානයි නිරෝගී පිරිමි D සමානයි නිරෝගී කාන්තාව කියලා ලියන්න ඕන B C D කියලා ලියලා B නිරෝගී පිරිමි C නිරෝගී පිරිමි D නිරෝගී කාන්තාව කියලා ලියලා කියනවා නම් එකකට ලකුණු එක දාන්නේ ලකුණු තුනක් දාන්න මේක දෙකයි ඒ මොකද්ද? මේක දෙකයි ලකුණු තුනක් දාන්න සර් ඒ මොකද්ද ඒ මොකද්ද සර් ඒක තමයි ඒ කියන්නේ ගැහණු කෙනෙක් මේකේ තියෙන්නේ capital H මේකේ simple H capital H කියන්නේ hemophobia රහිත ප්‍රමුඛ ඥානය simple H කියන්නේ hemophobia ඇතික නිලීන ඥානය මෙහෙම තිබ්බහම නිලීන ඥානයක් තිබුණාට නිලීන ඥානය යටපත් වෙනවානේ ප්‍රමුඛ ඥානය ඉස්මතු වෙනවා ඒතර මේ කාන්තාවට hemophobia නැති වුණාට මෙයා විවාහ වුණාම තවත් කෙනෙක්ට මේ රෝගේ යන්න පුළුවන්. ඒ හින්දා මේ වගේ ඥාන තියෙනවා නම් යාර කියන්නේ රෝග වාහක කාන්තාවක්. මොකද hemophobia රෝගේ ව්‍යාප්ත කරන්නේ කාන්තාව. රෝග වාහක කාන්තාව. හරිනේ? හරි.
බලන්න ඒකේ දෙවෙනි කොටස. ගෙවතුමේ ශාකයේ කරල්ලේ කොළ පැහැය කැපිටල් G කහ පැහැය සිම්පල් G ට ප්‍රමුඛ වේ. කොළ පාට කරල් සහිත විෂම යුග්මක ශාක දෙකක් මුහුමකට ලක් කරයි ලැබෙන ප්‍රතිඵල පණක් කොටුවක දක්වන්න. මෙන්න බලන්න. හරි? මේක තමයි මේක දෙකයි අකුණක් දාන්න. පණක් කොටුවක මතකද පණක් කොටු ලියන හැටි? පණක් කොටු ලියන හැටි මතකද? කිසිම කතාවක් නැහැ. මා කියන්නෙත් නැහැ, නෑ කියන්නෙත් නැහැ, ඌ කියන්නෙත් නැහැ, ඌ කියන්නෙත් නැහැ. පණක් කොටු අදින හැටි මතකද? ඔව් නෑ බෑ නෑ ගෙවතුමේ ශාකයේ අර කොළ පැහැය කැපිටල් D කොළ පාට කැපිටල් D කොළ පාට කැපිටල් D ඊට පස්සේ කියනවා කහ පැහැය කහ පාට සිම්පල් D එහෙනම් කවුද ප්‍රමුඛ කොළද කහද කොළ ප්‍රමුඛ ඥානයේ කොළ පාට අදාළ ඥානෙද කහ පාට ඥානෙද කොළ පාට ජාන ඊට පස්සේ කියනවා මේකේ බලන්න විෂම යුග්මක ශාක දෙකක්. එහෙනම් කොහොමද ශාක වල එන්නේ ඥාන දෙක මොනවද? ඥාන දෙක. capital G simple G capital G simple G capital G simple G capital G simple G දැන් මට කියන්න මෙයා හදන ධර්මාන්ත වර්ගය මොනවද? capital G simple G capital G simple G මෙයා හදන්නේ capital G simple G හරි දැන් මෙන්න මේක තීරණය කළා තමයි පණක් කොටුට අපි යන්නේ right මතක තියාගන්න පණක් කොටු ගන්න හැටි හරි මේ පැත්තට කොලම්ස් 3යි මේ පැත්තට රෝස් 3යි 1 2 3යි ඔන්න පණක් කොටුව හරි මේකේ ඕන මෙහෙම ලියන්නත් පුළුවන් පිරිමි ගැහැණු කියලා උන් පෙන්නන්න පුළුවන් එහෙම නැත්නම් දෙලියම මෙතන පොදු වචනයක් දාන්න පුළුවන් ධර්මාණු කියලා ධර්මාණු අපි તો මේ කියන්නේ පුංජන්මාණු පිරිමි ජන්මාණු මේ කියන්නේ ගැහැණු ජන්මාණු කියලා එහෙනම් මෙන්න මෙයා හදන ජන්මාණු දෙවර්ගයක් capital G simple G මෙයාත් දන්නේ ජන්මාණු දෙවර්ගයයි ඒ capital G simple G හරි මෙයයි හවුනොත් capital G මෙයයි හවුනොත් capital G simple G මෙයයි හවුනොත් capital G simple G මෙයයි හවුනොත් simple G simple G ඔන්න පුතේ පණක් කොටුව ලකුණු මෙහෙමයි හම්බ වෙන්නේ මෙන්න මේ ධර්මාණු දෙකයි මේ ධර්මාණු දෙකයි ලියලා තියෙනවා මේ ධර්මාණු දෙකයි මේ ධර්ම මේකයි තියෙනවා ලකුණු එකක් දාන්න අනිත් ඒවා වැරදුනක් තමයි ලකුණු දෙකයි හරිනේ හරි හරිද ලකුණු එකයිද මෙතෙන්ද ලකුණු එකයි මෙතෙන්ද ලකුණු එකයි දෙකක් දාන්න සංකේත දෙක මෙහෙමද පුතා ඒකමක් නැහැ ඒ වෙනම කමක් නැහැ මෙතන මේ දෙකට එකයි මෙන්න මේ හතරටම ලකුණු එකයි. තන පණක් කොටුවට ලකුණු 3යි. ඔව් මේවට තමයි. ලකුණු 3යි. මේ දෙකට එකයි මේ හතර හරිනම් තව ලකුණු එකයි. ලකුණු 3යි. දැන් එකතු කරන්න 20න් කීයක් ගත්තද කියලා බලන්න. 20න් කීයක් උපේ ගත්තද බලන්න ටක් ගාලා මොකද කරන්න ඕනේ
16යි 20යි 20 20 තියනවද? very good. දාටයි 20යි 20 නෙමෙයි 20යි 20යි හොඳයි හොඳයි ඔව් වහිනවා මොකද කරන්නේ වහිනවට මොකද කරන්නේ වහිනට මොනවද කරන්නේ වහිනවට කරන්න දෙයක් නෑ හරි අපි දෙවෙනි රචනා ප්‍රශ්න ලියන්න යන්නේ දෙවෙනි රචනා ප්‍රශ්නේ ලියන්න යන්නේ හරි ගන්න 9 වෙනි ප්‍රශ්නේ 9 මම කියන ටික ලියන්න මම ඔයාලට කරපු පාඩම් වලින් කරන්නේ 9 වෙනි ප්‍රශ්නේ ගන්න 9 ප්‍රශ්නාංක 9 17 වෙනි පිටුවේ තියෙන ප්‍රශ්නාංක 9 පිටුවංක 17 ප්‍රශ්නාංකය 9 ලියන්න බඩක් ගන්න ලියන්න 4යි 50යි කීවෙනි ප්‍රශ්නේද සර්? කීවෙනි ප්‍රශ්නේද? 17 වෙනි පිටුවේ තියෙන 9 වෙනි ප්‍රශ්නේ ආලෝක විමෝචක ඩයෝඩ් යොදා සකස් කළ සරල ඉලෙක්ට්‍රෝනික පරිපථයක් රූපයේ දැක්වේ. ඕක පන්ති දෙකටම කරලා තියෙන්නේ. පන්ති හැම එකටම කරලා තියෙන්නේ. දාහත්වන පිටුවේ 9 වෙනි ප්‍රශ්නේ ප්‍රශ්නාංකය 9 9 ප්‍රශ්නේ ලියන්න දැන් මේ වෙනකම් ඔන්ලයින් කතාවක් නැත්තා ලබන සතියේ තත්ත්වය බලලා අපි බලමු මොකද කරන්න කියලා සර් ෆිසිකල් ක්ලාස් යන්නේ මේ හෝල් වලද? එන්නේ ෆිසිකල් ක්ලාස් කරනවා සර්? ආ ෆිසිකල් ක්ලාස් කරනවා සර් තියරි එක? 20 වෙනිදා ෆිසිකල් ක්ලාස් කරනවාද සර් මේ හෝල් වල? ඔව් මම දැනුවත් කරන්නම් කොහොමද කරන්නේ කියලා ලබන සතියේ පොත මේ තියෙන්නේ LED අක්කක් තියෙන්නේ LED අක්කක් තියෙන්නේ
යමස් වලින් යකට ගන්න. ලෝපස් කියලා කියන්නේ ලෝහයක් අඩංගුවස්. දැන් ලෝකේ මේ වගේ සම්පත් තියෙන එක ඒ රටට වාසිත අවාසිත. යමස් හරි ලෝපස් හරි මේවා තියෙන එක ලෝකේ රටක ඒ රටට වාසිත. ඒක අධ්‍යාපනයේ කරන්නේ. එහෙම වෙනකොට නොමිල දුන්න ටැප්. ආසන්න රෝගයක් ටැප් එක නොමිල දුන්නා. ටැප් එකට හරියන්නේ Wi-Fi free. ඒකේ වෙබ්සයිට් වර්ග තෝරගෙන ලිංගික දර්ශන කරත් වෙබ්සයිට් ඒවා totally free. දැන් අවුරුදු 12 13 15 16 වයසේ ඉඳලා ටැප් එක භාවිතා කරන්න පුළුවන් වයසේ දරුවෝ ඉවරක් දරුවනේ ඉවරද
තව විනාඩියක් දෙන්නම්. ඉවරයි නේද? දැන් ප්‍රශ්න කරලා ඉවරද? ඔව් සර්. හරි. අපි එන බලමු එකටක් ගාලා. මගේ බලාපොරොත්තු තිබුණේ ප්‍රශ්න 3ක් ඉවර කරන්න බලමු අපි try එකක් දීලා නේද? බැරි වෙයිනේ. හරි. සාමාන්‍යයෙන් ළමවෙනි ප්‍රශ්නේ තෝරගන්න ප්‍රමාණය හරි අඩුයි. මම 9 වෙනි ප්‍රශ්න වල තෝරගන්න දුන්නේ ඒකේ සම්පූර්ණයෙන් අපි ඉගෙන ගත්ත දේවල් ටික තියෙන්නේ. ඒ කියන්නේ මේ පාඩමේ අපි කතා කරලා මේ 9 වෙනි ප්‍රශ්නේ තියෙන්නේ අපි කතා කරපු දේවල් ටිකක් තියෙන්නේ. 9 වෙනි ප්‍රශ්නේ හැදෙන්නේ ඔයාලා දන්නවා රසායන විද්‍යාවෙන් ලකුණු 10යි භෞතික විද්‍යාවෙන් ලකුණු 10ක එකතු වෙලා තමයි 9 වෙනි ප්‍රශ්නේ ලකුණු 20 හැදෙන්නේ. ඒ හින්දා ගොඩාක් විට අර අපි සමාලෝචනයේ සාරාංශය ගත්තම අපිට පේනවා තෝරගන්න ප්‍රතිශතය අඩුයි ලංකාවේ. නමුත් ලේසි ප්‍රශ්නයක් එන්නේ. බොහෝ අවස්ථාවල ඉලෙක්ට්‍රෝනික විද්‍යා ප්‍රශ්නයක් එකට අමුල්ලා තියෙනවා. බලන්න. මේ කොච්චර ලේසිද බලන්න. ආලෝක විමෝචක ඩයෝඩ යොදා සකස් කළ සරල ඉලෙක්ට්‍රෝනික පරිපථයක් රූපේ දැක්වේ. මේ තියෙන්නේ ඩයෝඩ නෙවෙයි, නිකන් ඩයෝඩ නෙවෙයි, ආලෝක විමෝචක ඩයෝඩ. අපි ඉගෙන ගත්තා ආලෝක විමෝචක ඩයෝඩ කියන්නේ ඩයෝඩ වර්ගයක් නේ. එහෙනම් අපි කතා කරන සංදි ඩයෝඩයේ ක්‍රියාකාරීත්වයට සමානයි. හැබැයි එකම එක දෙයක් වෙනවා ආලෝක විදුලිය ගමන් කරනකොට ආලෝකය නිදහස් වෙනවා. හරි? මට කියන්නේ මේ ඩයෝඩ අතර මෙහෙම අය කරනවා මේක මොකක්ද කියන්නේ? මේ ඩයෝඩ අතර මෙහෙම හයි කරනවා මේකට කියන නමක් කිව්වා මොකද්ද? ඕන වැඩි. ඩයෝඩ ඍජුකාරක සේතුවක් නැත්නම් ඍජුකරණ සේතුවක් නේද? හරි. පළවෙනි ප්‍රශ්නේ බලන්න.
K switch එකේ වැසූ විට PQRST යන LED වලින් කුමන ඒවා දැල්වේද? ඕක කළා ඔයාලා බලන්න මේක මම උගන්වනවා. ඉගෙනනවාද නැද්ද? මේකේ ධාරාව ගමන් කරන විදිහ අපි ලකුණු කරේ නැද්ද? මේ වගේ පරිපත්‍රයක ධාරාව ගමන් කරන විදිහ ලකුණු කරාද නැද්ද ඉක්මනින් කියන්න. ලකුණු කරා. ලකුණු කරා. හරි. දැන් අපි ලකුණු කරලා බලමු. මේකේ ධනාත්මේ මෙන්න මෙතන ධාරාව පිට වෙනවා. මේව ධාරාව වෙනවා. මෙන්න මෙතන ධාරාව වෙනවා. මෙතෙන්ට ආපු ධාරාව යන්නේ P වලින්ද Q වලින්ද? Q වලින්. ඔව් මේක ධනාත්මේ හය කරලා තියෙන මේ පැත්තේ ඍණාත්මනේ. කැතෝඩියනේ. එහෙනම් යන්නේ නැහැ. එහෙනම් ධාරාව යන්නේ Q හරහා. මෙතෙන්ට එනවා. මේ ධාරාව R වලින් යනවද නැද්ද? මෙතෙන්ට ආවම. නෑ යන්න බෑනේ. මේ ධාරාව මෙහෙන් ඇතුල් වෙන්න බෑනේ. එහෙනම් මේ පැත්තට යන්නේ. මේක ගියා මෙතන ගියා මෙන්න මෙතන ගියා. දැන් බලන්න. Q පස්සේ යනකොට Q මොකද වෙන්නේ? Q LED එක මේ ධාරාව Q කියන LED එක යනවනේ. Q LED එක මොකද වෙන්නේ? දැල්වෙනවා. ඊට පස්සේ මෙහෙන් එනවා මෙතනින් එනවා. දැන් එතකොට T LED එක අසින් ධාරාව යනවා. එතකොට T මොකද වෙන්නේ? දැල් වෙනවා. T දැල් වෙනවා. දැන් බලමු. දැන් මෙහෙම ආවා මෙතෙන්ට ආවා මෙන්න මෙතෙන්ට ආවා. දැන් බලන්න. මෙතෙන්ට ආපු ධාරාව P වලින් යනවද? නෑ යන්න බෑනේ. මේ ධාරාව ගන්නවනේ. හරි. එහෙනම් යන්නේ කොහෙන්ද? S වලින් ගියා මෙතනින් ගියා මෙහෙම ආවා. එහෙනම් දැන් කියන්නකෝ Q වලින් ධාරාව ගියා T වලින් ගියා S වලින් ගියා. එහෙනම් මේ K ස්විච් එක ඔන් කරපුවාම දැල් වෙන්නේ මොන LED ද? Q TS කියන්නේ Q QTS Q TS TS QTS හරිනේ QTS හරි නේද? Q ඔකේ SR මාරු වෙන්න ඕනේ. මාරුලා තියෙන්නේ. මම ලකුණු කළා නේද? PQRS අවිතට ආවේ නේ හරියට. මම ලකුණු කරලා දෙනවා නේද? RS එහෙමනේ. හරි. එතකොට මේ බලන්න Q හරි T කොහොමත් හරි එතකොට R එහෙනම් දැන් වෙන්නේ QTR මතක තියාගන්න මේ තුනම හරිනම් විතරයි ලකුණු එකක් දාන්නේ. දෙකට වගේ වනේ. ලකුණු මේ තුනම හරිනම් LED තුනම QRT QTR හරි පිළිවෙලක් නෑ. RT QR QTR TRQ හරි කොහොම හරි කමක් නෑ. මේ මෙන්න මේ LED තුන නම් කරලා තියෙනවා නම් එක ලකුණක් දාන්න. අමතක කරන්න එපා. බැටරියේ අග්‍ර මාරු කර K වැසු විට මතකද? ඕකත් කරා. P දැල්වෙනවද? P LED දැල්වෙනවද? නෑ P වලට යන්න බැරි ධාරාව. ඇයි? මෙතන ධාරාවට පස්සේ මේ ධාරාව ගලදී මෙතන තියෙන විපුලයේ වාත්‍රයක් නෑනේ. මෙහෙට යන්න බෑ ධාරාව. මෙහෙට යන්නේ. මෙයම ලකුණු කරලා දිගටුවා. හරි? දැන් මේකේ විවරණ. දැන් අපි මේ බැටරිය අග්‍රමාරු කරනවා. බලන්න නෝට් එකේ මේක එහෙම්ම ඉගෙනුවා. මේක එහෙම් පිළිම ඉගෙනුවා. දැන් බැටරිය අග්‍රමාරු කරනවා. බලන්න. බැටරිය අග්‍රමාරු කරනවා. මේ පැත්ත ධන දානවා. ධන මේ පැත්ත ඍණ. දැන් බලමු ධාරාව ගන්න එළියා. මොන ධාරාව මෙතෙන්ට ආවා. දැන් යන්නේ මොන මෙහෙ යනවද? නෑ. එයි. මෙහෙ දාන මේ ඉන්නනේ. කතෝරේනේ තියෙන්නේ. ආයෙනම් මේ ධාරාව ඇතුලේ නේ. එහෙනම් S වලින් යනවා. හරි? S වලින් ගියා හරි.
S වලින් ගියා මෙතෙන්ට ආපම මෙහෙට යන්න පුළුවන්ද Q ට යන්න පුළුවන්ද බෑ එහෙනම් මෙතනින් ආවා ඔන්න T වලින් ගියා එහෙනම් T දැන් වෙනවා දැන් ඔන්න මෙතනින් ආවා දැන් මට කියන්න මේක යන්න පුළුවන්ද පුළුවන්. R වලින් යන්න පුළුවන්ද R වලින් යන්න බෑ ඇයි මෙතනින් ධාරාව යනවනේ මෙහෙන් ධාරාව යනවනේ මෙහෙන් ධාරාව එන්නේ නැහැ කාපෝ එහෙනම් මෙතෙන් තාප ධාරාව දැන් යන්නේ කොහෙන්ද P වලින් මෙතනින් ගියා මෙහෙන් ආවා ඔන්න ඔහම දැන් එන මට කියන්න දැන් වෙන්නේ මොන LED ආ කියන්න PST P S S T PST අන්න හරි මේ තුනම හරි නම් පුතේ ලකුණු එකක් දාන්න බලන්න කොච්චර ලේසිද කියලා පොඩි දෙයක් කරන්න තියෙනවා හරි හැබැයි ඉතින් පොඩි දෙයක් වුණාට ලේසි වුණාට ඔබට අමාරු නම් ඔබ තෝරගන්න එපා හරි දෙක බලන්න තුන බැටරි ඉවත් කර පරිපථයේ A සහ B අග්‍ර දෙකට ප්‍රතිදානය වෝල්ට් 6ක් වූ පරිණාමකයක අග්‍රවලට සම්බන්ධ කර වෝල්ට් 230ක ප්‍රදානයක් සපයන ලදී. එවිට PQRST යන LED වලින් කුමන ඒවා දැල්වේ? මම හිතන්නේ දරුවන්ට ටිකක් හිතා ගන්න අමාරු වෙන්නේ ඇති කියලා හිතනවා. එහෙමද? හිතා ගන්න අමාරු වුණාද ඒක? ඒකට හේතුව මේක අපිට ගම අපි පරිණාමක පාඩම කරේ නේ අවසාන පාඩම අපේ පරිණාමක පාඩම ट्रांसफॉर्मर एक परिणामකයක් කියන්නේ. එතන වෝල්ට් 230ක පරිණාමකයකින් හරි වෝල්ට් 230ක පරිණාමකයකින් අඩු කරනවා වෝල්ට් 3ට. මම හැබැයි දැන් පොඩ්ඩක් පැහැදිලි කරලා දුන්නා ක්ලාස් දෙකටම. පන්ති දෙකටම. සඳහාගෙත් පැහැදිලි කරලා දුන්නා, ඉරිදාගෙත් පැහැදිලි කරලා දුන්නා. ඒක චුට්ටක් හිතා ගන්න පුළුවන් වෙන්න ඕන. ඔය වෝල්ට් 230 වෝල්ට් 3ක් කරන්නේ මොන ධාරාවද කරන්නේ? प्रत्यावर्तද सरल ධාරාවද? प्रत्यावर्त ධාරාව. එහෙනම් ඉවිලෙන්නේ නෝකුත් ඕනේ මේක අයින් වෙනවා. මේක අයින් කරලා ඔය කියන්නේ දරුවනේ මෙන්න මේ කෙලවරට හයි කරනවා ප්‍රත්‍යාවර්ත ධාරාව. මේ කෙලවරවල් දෙකට හයි කරනවා ප්‍රත්‍යාවර්ත ධාරාව. හයි කරොත් තමයි මොන LED එකද දැල්වෙන්නේ? කියන්න. ඉස්සෙල්ලාම මට කියන්න ඔයා දැක්ක නේද ධනාග්‍රය එක පැත්තකට හයි කරාම අගේ බලන්න. ධනාග්‍රය එක පැත්තකට හයි කරාම LED මේක කොහොමදපත් වෙනවනේ මේක කොහොමදපත් වෙනවා මෙතන දෙකක්පත් වුණා. අනිත් පැත්තට ධාරාව සම්බන්ධ කරාම දෙකක්පත් වුණා. ඒ කියන්නේ එක පැත්තකට යන ධාරාවකින් මේකේ දැල්වෙන්නේ LED දෙකයි. LED දෙකක් ඕෆ් වෙනවා. අනිත් පැත්තට ධාරාව මාරු කරපැටි ඒ පත් වෙච්ච LED දෙක ඕෆ් වෙලා අනිත් LED දෙක පත් වෙනවා. ඒ යවුවේ සරල ධාරාවද ප්‍රත්‍යවර්ත ධාරාවද? සරල ධාරාව. බැටරියක්නේ. දැන් ප්‍රත්‍යවර්ත ධාරාවක් හයි කරනම් දරුවනේ ධාරාව ගමන් කරන්නේ එක පැත්තකටද දිශාව මාරු කරන දෙපැත්තටම යනවා. දිශා මාරු කරන දෙපැත්තටම යනවා. එහෙනම් මොන එළියටද ඉවත් වෙන්නේ? ඔක්කොම පත් වෙනවා. ඇයි දෙපැත්තට ධාරාව ගන්නවනේ? ප්‍රත්‍යාවර්ත ධාරාවක් කියන්නේ එක පැත්තකට නෙවෙයි. දිශාව මාරු කරන දෙපැත්තටම යනවා. දෙපැත්තටම ගමන් කරනවා. එතකොට LED ඔක්කොම ටික දැන් සියල්ලම දැන් දැන් පුතා මේ බලන්නකෝ මේ අග්‍රේට ධනහයි කරලා මේ අග්‍රේට ඍණහයි කරාම LED දෙකකින් ධාරාව ගන්නන්නේ දෙකකින් ධාරාව ගන්නවා එකකින් යන්න දෙන්නේ නේ දෙකක් ඕෆ් වෙනවා සරල ධාරාවක් යනොත් එන්නේ ඒකට හේතුව එක හේතුව
එක LED මේ ඉදු කරන සේතුවේ LED දෙකකින් විතරයි සරල ධාරා හැම වෙලේම ගමන් කරන්නේ. අනිත් පැත්තට යන්න දෙන්නේ නැහැ. නමුත් ප්‍රත්‍යාවර්ත ධාරාවක් කියන්නේ ඒක දෙපැත්තටම යනවා. දෙපැත්තටම ගමන් කරනවා. ඒතර එක පැත්තට යද්දී එක LED එකක්පත් වෙනවා. අනිත් පැත්තට යද්දී අනිත් LED එකක්පත් වෙනවා. ධාරාව ගමන් කරවන්නේ එක පැත්තකට. මේ ඍජු කරන සේතුවේ ධාරාව එළියට එන්නේ මේ පැත්තට. හැබැයි ධාරාව මේකෙත් යනවා මෙහෙත් යනවා. දෙපැත්තටම යනවා. තේරුම් නැද්ද මම ඒක මොකද ප්‍රත්‍යාවක් ධාරාවක් කියන්නේ දෙපැත්තටම ගන්නවා. දෙපැත්ත මේ පැත්තට ගන්නවා මේ පැත්තට ගන්නවා. ඒතර LED හතරක්පත් වෙනවා. හැබැයි මෙතනින් ඒ කොහෙන් ගැලුවා අවසානයේ ධාරාව මේ පැත්තට යනවා. මේ පැත්තට හරවලා යනවා. හරි? ඒතර සියල්ලම දැල්වේ ලකුණු 1යි. ලකුණු 1යි. 4 ක්‍රියාකාරකම අනුව PQRS අමුණා සකස් කර ඇති උපාංගයේ ක්‍රියාව විස්තර කරන්න. අහන්නේ මෙන්න මේ උපාංගෙට මොකක්ද අපි කියන්නේ? ඍජුකරණ සේතුවක්, ඍජුකාරක සේතුවක්. අහනවා මේ ඍජුකාරක සේතුවේ කාර්යය මොකක්ද? ඇයි දරුවනේ මාතෘකාව කියන්නේ මානකේ මාතෘකාව. තමයි උත්තරේ වෙන්නේ. ඉලෙක්ට්‍රික පාඩම් කරන්නේ. මේ වගේ සංදිතකට අතරක් පාවිච්චි කරේ මොන වැඩේ කරගන්නද? පූර්ණ තරංග ඍජුකරණයක් කරගන්න. පූර්ණ තරංග ඍජුකරණයක් කරගන්න. එහෙම නැත්නම් ප්‍රත්‍යාවර්ත ධාරාවක් සරල ධාරාවක් බවට පත් කරගන්න. ප්‍රත්‍යාවර්ත ධාරාවක් සරල ධාරාවක් බවට පත් කරගන්න තමයි මේ වැඩේ කරේ. එහෙනම් උත්තරේ වෙන්නේ මේ දෙකම හරියන් පූර්ණ තරංග ඍජුකරණය කියලා ලිව්වත් හරි. එහෙම නැත්නම් ප්‍රත්‍යාවර්ත ධාරාවක් සරල ධාරාවක් බවට පත් කර ගැනීම කියලා ලිව්වත් හරි. ලකුණු 1යි. එක ලකුණයි. එක ලකුණයි. මොකද ඇයි පුතේ මේ පරිපථයේ මං ඇන්දෙව්වා මතක නැද්ද ඉලෙක්ට්‍රොනික විද්‍යාවේදී එක සංදි එක ඩයෝඩයකින් යවුවම ලැබෙන්නේ අර්ධ තරංග ඍජුකරණයක්. මේ වගේ සංදි ඩයෝඩ හතරක් සම්බන්ධ කරාම මේකට කියන්නේ ඍජුකරණ සේතුවක් කියලා. මේ ඍජුකරණ සේතුවේ වැඩේ තමයි ප්‍රත්‍යාවර්ත ධාරාවක් මොන ධාරාවක් බවද සරල ධාරාවක් බවට පත් කරගන්න තමයි මේ පරිපථය අපි හදාගන්නේ. එහෙම නැත්නම් නියම වචනෙන් කිව්වොත් මේ පරිපථයෙන් කරන්නේ පූර්ණ තරංග ඍජුකරණය. උත්තරේ හැටියට තුන්වෙනි හතරවෙනි කේ උත්තරේ හැටියට ලියන්න පුළුවන් පූර්ණ තරංග ඍජුකරණය කියලා ලිව්වත් හරි. එහෙම නැත්නම් ප්‍රත්‍යාවර්ත ධාරාවක් සරල ධාරාවක් බවට පත් කර ගැනීම කියලා ලිව්වත් හරි. ලකුණු 1යි. සර් තුන්වෙනි එක මොකක්ද? තුන්වෙනි එකේ සියල්ලම දැල්වෙනවා. ඔක්කොම ටිකක් වෙනවා. හැම ඩයෝඩයක් අස්සෙම ධාරාව යනවනේ. මොකද ප්‍රත්‍යාවර්ත ධාරාවක් නෙදෙන්නේ. ප්‍රත්‍යාවර්ත ධාරාවක් කියන්නේ දෙපැත්තට ධාරාව ගන්නවා. දිශා මාරු කරන එක. හරි? B විද්‍යාගාර ක්‍රියාකාරකමට අදාළ ඇටෝමක් රූප සරහනේ දැක්කේ බලන්න. වීදුරු පුනීලයක් අරගෙන ඒකට අයිස් කැට දාලා තියෙනවා. ඒ අයිස් කැටවල ඔබල තියෙනවා උෂ්ණත්වමානය. හරි? එතකොට ටික වෙලාවක් යද්දී අයිස් කැට දිය වෙන්න ගන්නවා. අයිස් කැට දිය වෙන වෙලාවේ අපි උෂ්ණත්වමානයේ පාඨාංකය සටහන් කරගන්නවා. සම්පූර්ණයෙන්ම අයිස් දිය වෙලා වතුර බවට පත් වෙනකොට අපි උෂ්ණත්වමානයේ පාඨාංකය සටහන් කරගන්නවා. දැන් අහනවා මෙන්න මේ B එකෙන් මෙන්න මේ ප්‍රශ්න ටික ගන්න. උෂ්ණත්වමානයේ සටහන් වන අචල උෂ්ණත්වය කෙසේ හැඳින්වේද? දැන් මේවනම් දරුවනේ හිතලා ලියන්න තියෙන්නේ. ඒ කියන්නේ ඝන අයිස් ජලයේ බවට පත් වෙන වෙලාවේ ඔයාලට මතකද මම කිව්වා ඝන අයිස් ඕනම අවස්ථාවේ පර්යාසයක් වෙන වෙලාවේ උෂ්ණත්වයේ නියතව පවතිනවා.
උෂ්ණත්වයේ නියතව පවතිමින් ලබා ගන්නා තාපයට මම නමක් කිව්වා. උක්ත තාපයන් හරි අවස්ථා විපර්යාසයක් වෙන වෙලාවේ උෂ්ණත්ව වෙනසක් සිදු කරගන්නේ නැතුව යම් තාපයක් ලබා ගන්නවා නම් ඒකට කියනවා ගුප්ත තාපය කියලා. ඔතන දාලා තියෙන්නේ ඝන අයිස්. පත් වෙන්නේ ජලයේ බවට. ඒ කියන්නේ ඝනයක් ද්‍රවයක් වීම තමයි සිද්ධ වෙන්නේ. ඝනය ද්‍රවය වෙන වෙලාවේ උෂ්ණත්වයේ නියතව තියෙන වෙනස් වෙන්නේ නැහැ. ඒක අයිස් වල මොකද්ද? ඝන අයිස් ජලයේ බවට පත් වෙන වෙලාවේ උෂ්ණත්වමානයේ පාඨාංක වෙනස් නොවී තියෙන පුතේ. ඒ උෂ්ණත්වයේ අයිස් වල මොකද්ද? ඇයි දරුවනේ ඝනයක් ද්‍රවයක් බවට පත් වෙන උෂ්ණත්වය මොකක්ද? අයිස්වල ද්‍රවාංගය. තාපාංකයේ ද්‍රවාංකයේද? තාපාංගේ. තාපාංකයේ ඝනයක් ද්‍රවයක් වෙන උෂ්ණත්වය ද්‍රවයක් වායුවක් වෙන උෂ්ණත්වය ඒව නෑ බඩගල නෑ. ඝනයක් ද්‍රවයක් වෙන උෂ්ණත්වය මොකද්ද? ද්‍රවාංකය. එහෙනම් B කොටසේ පළවෙනි උත්තරේ අයිස් ජලයේ බවට පත් වෙන වෙලාවේ උෂ්ණත්වමානයේ පාඨාංක වෙනස් වෙවි කියනවනේ. ඒක තමයි අයිස් වල ද්‍රවාංකය. උත්තරේ අයිස් වල ද්‍රවාංකය. ඒකට ලකුණු දෙකයි අයිස් වල ද්‍රවාංකය. මම බලන්නේ B කොටසේ 2 වායු ගෝල පීඩන එකකදී වායු ගෝලයේ පීඩන එකක වෙලාවේ පිරිසිදු සංසුද්ධ අයිස් වල ද්‍රවාංකය කීයද? මම ඔට්ටුවක් දාන්නම්. මම 7 පන්ති ළමයෙක් ඉන්නනම් ගෙදරින් ගෙන්න ගන්න ළඟට අහන්න 7 පන්ති ළමයාගෙන් දාන්න. 7 පන්ති නංගියෙක් හරි මල්ලියෙක් හරි ගෙන්න ගන්න ළඟට අරන් ওই ප්‍රශ්නේ අහන්නකෝ. පැහැදිලි කරලා අහන්නකෝ. හරි? වායුගෝල එකකදී පිරිසිදු අයිස් ජලයේ බවට පත් වෙන උෂ්ණත්වය නෙමෙයි අහන්නේ කීයද? 0. සෙල්සියස් අංශක 0. පුතා සෙල්සියස් කියන්න ඕනේ. සෙල්සියස් අංශක 0. ෆැරන්හයිට් නම් කීයද? ෆැරන්හයිට් අංශක නම් කීයද? සෙල්සියස් ෆැරන්හයිට් අංශක 32. හරි. කෙල්වින් වලින් දුන්නා හරියට. හරිනේ. එහෙනම් සෙල්සියස් වලින් 0යි ලකුණු 2යි එකට දෙකක් දාන්න දෙකක්. ඊළඟට ඒකට පළවෙනි එකේ උත්තරේ අයිස් වල ද්‍රවාංකය. අයිස් වල ද්‍රවාංකය වෙන වෙලාවේ තමයි උෂ්ණත්වමානයේ පාඨාංක වෙනස් වෙන්නේ. ඝන අයිස් ද්‍රව වෙනවා. ඒක අයිස් වල ද්‍රවාංකය. අයිස් වල ද්‍රවාංකය සෙල්සියස් අංශක 0යි. 3 මෙම ක්‍රියාකාරකමට අදාළ අවස්ථා විපර්යාසය නම් කරන්න. මොකක්ද? ඒ ක්‍රියාකාරකමේ අවස්ථා විපර්යාසය මොකක්ද කියන්නේ? තරුණේ තාපේ නම් ආයි වැඩක් නැහැ පාඩම් කළම නැහැ. ඇයි අත්තිලව්වේ ඉගෙනුවා නේද? ඝනීභවනේ, විලයනේ, හිමායනේ ඔය කොච්චර ඉගෙනුවද? එතකොට මේ බලන්න අයිස් කියන්නේ ඝනයක්. ඝනයක් ද්‍රවයක් බවට පත්වීමේ අවස්ථාවට කියන නම මොකක්ද? විලයනේ. ලකුණු 1යි පාඩම් කළා නෑ. ලකුණු 1යි ඕන්න වැඩේ. තාපං අතිබයං පාඩම් කරන්න. අපි මේ ප්‍රශ්නේ C කොටස බලන්න යන්නේ.
විද්‍යාගාරයේදී හයිඩ්‍රජන් වායුව පිළියෙල පළවෙනි එකේ උත්තරේ අයිස්වල ද්‍රවාංකය. දෙවෙනි එකේ උත්තරේ සෙල්සියස් අංශක බිඳුව. තුන්වෙනි එකේ උත්තරේ විලයනය. විලයනය. දැන් යන්නේ 18 වෙනි පිටුවේ C කොටස. ඒ කියන්නේ 9න් පස්සේ C කොටස. විද්‍යාගාරයේදී හයිඩ්‍රජන් වායුව පිළියෙල කර රැස් කර ගන්න ඇටෝමක් දැක්කේ. මේක කොටන් දැන් කතා කරලා තියෙනවා සෑහෙන්න. මම වෙනම කියනවා වෙනම පේපර් ක්ලාස් එක කරා. හරි අහනවා එක ඇටෝමේ ABC උපකරණ නම් කරන්න. රයිට්. කවුද ඒ? හේතු ප්‍රාස හේතු ප්ලාස්කුවන්. හරි. ඒ කියන්නේ හේතු ප්ලාස්කුව. ඒ හේතු ප්ලාස්කුව. කවුද B? Tisal කිසල් පුනීලය. වැරදිලා හරි පුනීලය කියලා තිබුණොත් ලකුණු නැහැ. හරි. කවුද C? Vayu Sangrahana වායු සංග්‍රහණ මංචකය. වායු සරාව නෙමෙයි. වායු සංග්‍රහණ මංචකය. හරි. මෙන්න මේ තුන ලියලා තියෙනවා නම් එකකට ලකුණු එක ගානේ ලකුණු තුනක් දාන්න. මේකට එකයි, මේකට එකයි, මේකට එකයි ලකුණු තුනයි. ලකුණු තුනයි. දෙක ඒ තුල සිදුවන රසායනික ප්‍රතික්‍රියාවේ තුලිත සමීකරණය දක්වන්න. ඕක ලියලා ඇති 10 12 වතාව. මේ ළඟදී පේපර් ක්ලාස් එකේ. මොනවද උඩින් දාන්නේ? උඩින් දාන්නේ මොනවද? हाइड्रोक्लोरिक अम्ल මේකේ තියෙන්නේ මොනවද? Zinc Cabally සිංක් කැබලි. එහෙනම් සිංක් ඝන සිංක් නේද? ඝනනේ. අම්ලයක් හැම වෙලෙම තියෙන ජලීය AQ. මේ දෙන්නා ප්‍රතික්‍රියා කරාම ලැබෙන්නේ මොනවද? සිංක් Zinc Chloride ක්ලෝරයිඩ් පිටවෙනවා මොනවද? හයිඩ්‍රජන්. තුලිත කිරීම සඳහා ප්‍රතික්‍රියා දානවද? දෙකක්. ඕක ලිව්වා 13 සතාවක් දැන්. මේ සමීකරණය හරියටම හරිනම් මෙන්න මේ භෞතික අවස්ථාව තිබීම අනිවාර්ය නෑ. හැබැයි තුනනේ වෙලා තියෙන්න ඕන ලකුණු දෙකක් දාන්න. ලකුණු දෙකයි. මෙන්න මේක ටිකක් බලන්න ඕන. හයිඩ්‍රජන් වායුව සතු එක් රසායනික ගුණයක් ලියන්න. මොනවද ඔබ ලිව්වේ? මේ බලන්න ජලයේ මද වශයෙන් දිය වේ කියලා කිව්වද? ජලයේ මද වශයෙන් දිය වේ. වාතයට වඩා බර අඩුයි හරි ඝනත්වය අඩුයි හරි කියලා කිව්වද? සාපේක්ෂ විස්කන්ධය 2යි කියලා කිව්වද? වර්ණයක් නැහැ කියලා කිව්වද? ගන්ධයක් නැහැ කියලා කිව්වද? ලිව්වනම් පුතේ ඒ ඔක්කොම වැරදි අන්න හරි. ඒවා ඔක්කොම භෞතික ගුණ. ලිව්වනම් වැරදි භෞතික ගුණ. එහෙනම් මොනවද හයිඩ්‍රජන් වායුවේ තියෙන රසායනික ගුණ? දැවෙන වායුවක්, දාහ්‍ය ද්‍රව්‍යයක්, දැවෙන ද්‍රව්‍යයක්. ඔන්න එක ගුණයක්. අනිත් එක මම තියාගන්න ආම්ලිකයි. හයිඩ්‍රජන් සුළු වශයෙන් ආම්ලිකයි. රසායනික ගුණ දෙයන්. ඒක ලියාගන්න උත්තරේ දාහ්‍ය වායුවක් වීම, දැවෙන වායුවක් වීම. ඒක රසායනික ගුණයක්. ආම්ලික වීම. ඔන්න රසායනික ගුණ. ඒකෙන් එකකට ලකුණු එකක් දාගන්න. එකක්. හරි? 6 වෙනි එක C කොටසේ 4 වෙනි එක 4. අම්ල සමග ප්‍රතික්‍රියා නෑ. ඒව එකක්වත් නෑ. මේ දෙකෙන් එකක් තමයි යන්න ඕනේ. ඒ කියන්නේ දැවෙන වායුවක් වීම නැත්නම් දාහ්‍ය වායුවක් වීම හෝ ආම්ලික වීම. ඒ අර හයිඩ්‍රජන් ගැන වෙන බුද්ධ කියන්න බෑ. වර්ණයක් නෑ, ගන්ධයක් නෑ. ඒ ඔක්කොම භෞතික ගුණ. හරි? 4 වෙනි එක
ඉහත ක්‍රියාකාරකමේදී ඒ තුල සිදුවන ප්‍රතික්‍රියාවේ ශීඝ්‍රතාවය ක්‍රමයෙන් අඩු වෙනවා. ටික වෙලාවක් යද්දී මේකේ ප්‍රතික්‍රියා ශීඝ්‍රතාවය ටික අඩු වෙනවා. ඒකට එක් හේතුවක් ලියන්න. මොකක්ද හේතුව? Sync කැබඩේ ෂේ වෙන නිසා. මොකක්ද පුතා? සිංක් ෂෙයා වෙන නිසා. ෂේ වෙන නිසා නෑ. එකක් ලියන්න පුළුවන්. දැන් ටික වෙලාවක් යද්දී අර සිංක් කැබලි මොකද වෙන්නේ? Zinc chloride. දිය වෙනවනේ නේද? සිංක් කැබලි දිය වෙනවා. හරි? ඊට වඩා ලේසි එකක් තියෙනවා. දැන් මේ අම්ල ප්‍රතික්‍රියා කරන සිංක් එක්කලා අම්ලේ සාන්ද්‍රණය මොකද වෙන්නේ? අඩු වෙනවා. එහෙනම් හොඳම ලක්ෂණය තමයි අම්ල සාන්ද්‍රණය අඩු වීම. හරි? ඊට අමතරව අර සිංක් කැබලි දිය වෙනවනේ. එතකොට පෘෂ්ඨ වර්ගඵල අඩු වෙනවා. අර ප්‍රතික්‍රියා කරන පෘෂ්ඨ වර්ගඵල ප්‍රමාණය අඩු වෙනවනේ. ඇයි? සිංක් කැබලි අඩු වෙනවනේ. සිංක් කැබලි අඩු වෙන හින්දා පෘෂ්ඨ වර්ගඵල අඩු වෙනවා. ඒක ටිකක් හිතා ගන්න අමාරු හින්දා හොඳම එක තමයි අම්ල සාන්ද්‍රණය අඩු වීම. ඒ වගේම පෘෂ්ඨ වර්ගඵල අඩු වීම. එකක් හරි. හරි අම්ල සාන්ද්‍රණය අඩු වීම හොඳයි පැහැදිලිනේ. ලකුණු දෙකයි. තුන්වෙනි එකට උත්තරේ දෙන්නේ මම කිව්වනේ දැන්. දාහිය වායුවක් වීම, දැවෙන වායුවක් වීම. අනික ආම්ලික වීම දෙකම හරි. දාහිය වායුවක් වීම, ආම්ලික වීම ඒ දෙකම හරි. තනුක බව අඩු වීම නෑ. තනුක බව අඩු වීම නෙවෙයි. ඒක වැරදිද? තනුක බව අඩු වෙනවා කියන්නේ සාන්ද්‍රයි කියන එක නෑ නෑ. තනුක බව අඩු වෙනවා කියන්නේ සාන්ද්‍රයි කියන එක. අපලා කරන්නේ තනුක බව අඩු වෙනවා. ඒ කියන්නේ සාන්ද්‍රයි. එහෙම නෙවෙයි වෙන්න ඕන. සාන්ද්‍ර බව අඩු වීම. සාන්ද්‍රණය අඩු වීම. අම්ල සාන්ද්‍රණය අඩු වීම. ඒකට ලකුණු දෙකක් දානවා. හතරවෙනි උත්තරය තමයි පුතා මම කිව්වේ අම්ලයේ සාන්ද්‍රණය අඩු වෙනවා. මෙතන සිංක් එක ප්‍රතික්‍රියා කරන අම්ල සාන්ද්‍රණය අඩු වෙනවා. අම්ලයේ සැර අඩු වෙනවා. සාන්ද්‍රණය අඩු වෙනවා. හරි? බලන්න අපි උඩ කතා කරේ 5 වෙනි ප්‍රශ්නයයි 9 වෙනි ප්‍රශ්නයයි. දාන්නකෝ 9 වෙනි ප්‍රශ්නේ ලකුණු ගන්න. 10යි. කමක් නැහැ. 16යි. අපන්න. හරි? සාමාන්‍යයෙන් ගොඩක් දේ 9 ප්‍රශ්න තෝරගන්නේ නැහැ නේ. නමුත් 10 කමන්නේ. හරි ගන්න දාන්න. 20 නේද? ඔව් 20. 16. දැන් බුදු වෙනකොට දැන් අර පේපර් මාර්කින් ගුරුවරයා වගේ වල තේරෙන්න ඕනේ දැන් මේ. 16යි. කමක් නැහැ. හරි? මම උත්සාහ කරේ අද දවසේ 11යි කමන්නේ. අද දවසේ ඉවර කරන්න කියලා වාතයේ දහණය වීම කිව්වොත් වැරදි 13 වෙනි. හරි. දහණයම හරි. දැවෙන වායුවක් හරි. 12යි. ඒ කොටසේ 4ට උත්තරේ මොකක්ද? ඒ කොටසේ 4ට. ඒ කොටසේ 4ට. මොකක්ද ඒ කොටසේ 4? ඒ කොටසේ 4. 1 2 3 4. ප්‍රත්‍යාවර්ත ධාරාවක් සරල ධාරාව බවට පත් කිරීම එහෙම නැත්නම් පූර්ණ තරංග නිධිකරණය. පූර්ණ තරංග නිධිකරණය කිලිවත් කමන්නේ. ප්‍රත්‍යාවර්ත ධාරාවක් සරල ධාරාව බවට පත් කිරීම කිලිවත් කමක් නැහැ. හරි? ඒකට ලකුණු 1යි අපි දුන්නේ 1යි. හරි? ඒතර අපිට ඉතුරුනා එක ප්‍රශ්නයක් අහගන්න. දැන් මේක ඉතිරිලා තියෙනවා ප්‍රශ්න දෙකක් අපිට. එකක් තමයි රචනා ප්‍රශ්න වලින් එකක් තමයි ලියන්න ඕන. ව්‍යුගත වෙන තව එකක් ලියන්න ඕන. ඒ ලියුවාම අපිට බලා ගන්න පුළුවන් ඔක්කොම ටික එකතු කරලා අවසාන ගාන හදන හැටි මම කියලා දෙනවා. ලබන සතියේ. අවසාන ගාන ලකුණු හදා ගන්න හැටි මම කියලා දෙනවා ලබන සතියේ. හරි? එතකොට දරුවනේ මෙන්න මෙහෙම එකක් තියෙනවා. මොකක්ද ලබන සතියේ කරන ආකාරය කියන එක ගැන WhatsApp group එක අරන් මම දැනුවත් කරනවා. මම හිතන්නේ ලබන සතියේ නම් අපි අද 6 වෙනිදා නේද 6 නේද අද? අද 6 නේ? ඔව් 7 නේ. 7 10යි. 7. ඒක ලබන සතියේ කොහොමද ගන්න බැරි පන්ති? 16න් පස්සේ ගන්නේ. 16න් පස්සේ තමයි අපිට අවසර දීලා තියෙන්නේ. ඒ හින්දා ලබන සතියේ කොහොමද තියෙන්නේ ඔන්ලයින් තමයි.
ලබන සතිය කොහොමත් ඔන්ලයින් තියෙන්නේ. හිත පටලවා ගන්න එපා. ලබන සතිය කොහොමත් කරන්නේ ඔන්ලයින් පන් තමයි කරන්නේ. හරි. එහෙනම් අපි ලබන සතියේ මුණ ගැහමු. ඔව් මම දරුවත් කරන්න පුතා. ගිය සති දවස් දෙකේම දැඩි අකුණු දැවැන්ත අකුණු පදිත වුණා. ඒ හින්දා කරන්න හම්බුනේ නැත්තේ ඒකයි. හරි දැවැන්ත අකුණු ගැහුවා. වටේටම අකුණු ගැහුවා. හරි. ඔව් ටියුට් එක ගන්න පුළුවන් බදාදා ඇර මැනිකින් එක ගන්නවා බදාදා ඇර අනිත් දවස් ටිකේ ගන්න පුළුවන්. අවසරකේ දිගටම ගන්න පුළුවන්. හරි. ලබන සතියේ පාඩමට ඕන වෙයි වගේ නේද? පුළුවන් වෙයි ගන්න පුළුවන් එක ගන්න. හරි. ඉරිදා පේපර් ක්ලාස් එකේ රෙකෝඩ් එක දාන්න පුතා දාන්න. අද මේ දැන් මේ දැන් දාන්න.